යන්න බෑ. මේ කන තියාගෙන යනකොට හරි ලස්සනයි. පුළුවන් මේ අක්කත් එක්ක යන්න ඕනේ. මල්ලේ මමයි. පුළුවන් මේ යනකොට හරි ලස්සන ඇති. යන කලට බල්ලෙක් ඇවිත් අන්දි කරවි කන්නට. ඒ හොඳයි. රට බලන්න. උඩට මල්ලි තරන්නකයි අමුදේ උඩට ඔන්න මලේ. බලු බල්ලෙකුට කිට්ටු වෙන්න බැරුව ඇති. ඔය නාමල නෙල ගිහින් පුකන හොදා ගෙදර වඩින් මාතල ගඟින්. මං දැක්ක තරකල පිට අතුල්ලා අතුල්ලා යනවා. ඉන්නා බෙල්ලේ ගෝමල ගැටියා මාතල ගඟේ යන කාර්ප කෝටි නවතයි මාතල ගඟේ. තාටි අපි දෙන්න විතරයි ඉතුරු වෙන්නේ. එකට විතර මම පොළවේ පිටත් වුණා, දෙකට විතර මේ අම්බලමේ ඔතකින් ඈ මේ ගෙදර කට්ටිය යන්න ගෙට යන්න සේරම. මොකද යන්නේ? කරුණා කරලා යන්න මගේ කර්මාන්ත නොබැලුවට කමක් නෑ. ආ කර්මාන්ත නොබැලුවට කමක් නෑ. ඔය කට්ටිය ඔහොම හිටියට හිටියම මහා ප්‍රශ්නයක් වෙන උදේට. ඔව් නැතුව ප්‍රශ්නයක් වෙනවම තමයි. අර මහන්සි වෙච්ච කට්ටිය ගේ ඇතුළේ ඉන්න උන්ට කන්න ලේස්ති කරන්න ඕන. ආ උන් කාලා යනවා. මට නම් ඕනේ නෑ. මට නම් මගේ බල්ලව කන්න දුන්නොත් කන්නේ. ආ ඒක නම් මං හිතාගත්තා ඒක ලෙව කාය කියලා. දැන් අයියගේ ගෙඩිය හොඳ? දැන් නම් මේ තුවාලේ නම් මෙච්චර විතර පැටවලා මං තියෙන්නේ. හිතුවා. ඔව්. අයියේ නිකන් මූණ පිපි වෙලා තියෙන්නේ. මම මේ ඒ කාලේ වගේ නෙවෙයි දැන් තමයි වැඩේ තියෙන්නේ. අයියට දෙන්න බලන්න. ආ දැන් එහා පැත්තට ගිහලා ඇලකොල්ලා ආවේ. මොකෝ දැන් අසනීපේ? දැන් කියන්නේ පොඩි පොඩි අසනීපයක් මං කෑ තියෙන්නේ. තියෙන්නේ මේ ඔළුව කැක්කුම. ආ එහෙමයි නේ. නේ බඩේ කැක්කුමක් තියෙන්නේ. ඇත්ති? ඔව්. දැන් ඔය ඔයකට බෙහෙත් ගත්තේ නෑ. මේ පහුවෙදාට බෙහෙතක් ගත්ත හරි ගියේ නැහැ. ඇත්ති මොකෝ වුණේ ඒකට? මේ මේ මොකෝ දන්නවා බෙහෙත ගත්තට හරි ගියේ නැත්තේ? දොට්ට මහත්තයා මං දොට්ට ඇල්ලුවට පස්සේ දොට්ට ගියාට පස්සේ ඇල්ලුවට පස්සේ මොකද වුනේ? එහා පැත්තට ගිහිල්ලා. මොකද මං තේරුන්නේ නෑ කිව්වේ. නෑ දොට්ට කිව්වා බීසතන්නි යක්ෂයාගෙන් පැමිණිච්ච යක්ෂයෙක් එය කිව්වා. ඔව්. එයා අල්ලන්නේ කිව්වා. අල්ලන්නේ කොහොමද? ඔය මල්ලි. ඈ? අයියේ. මොකෝ? ඔහෙ නාකිනේ අපි අල්ලන්නේ අපි නාකි වෙනවා. අත්තේ මං හිතාගත්තා ඔහෙ තිරන් ඔහෙ කියලා. හරි. ඔය ඔය බෙලේ ඔතනින් තියෙනවා. මොකද? කියලා උඩු පල්ලෙන් අතට නැති නාකි වෙනවා. අත්තලන් බල්ලෙක් අල්ල ගන්න ඒ කරන්නේ. බල්ලෙක් නේ ලෙඩා බලන්න බූරුවෝ. අත්තලා බූරුවෝ බලන්නේ එහෙමයි. ආ පොඩ්ඩක් ඉන්න. ඔව් නෑ නෑ නෑ. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න. අප්පෝ. පාත් වෙනවා. පාත් ඒ අර ඒ පොඩ්ඩක් මේ කට තියාගන්න. හා. බලන්න ආවට කියන මේක දිගට ආවට බලන්න. ඔව් මේ ඇවිල්ලා තියෙන්නේ. ඔව් දැන් ප්‍රෙෂර් එක තියෙනවා. ආ මෙතෙන් තියෙනවා. 2900ට. මේක තියෙනවා. වැඩි තද කරන පොළොව පුරාවේ. බලන්න ආවද කියලා දෙන්න. ආ ඇවිල්ලා තියෙනවා. ආවා. හරි. එහෙම නෑ බඩ කැසරි මේක ඇතුළට දාගන්න පොඩ්ඩක්. බල් මං ඔයාලට කියන්නම් හොඳ වැඩක්. ආ ලෙඩේ බැලුවා. බැලුවා. ඔය ලෙඩේ දැනගත්තා. කියනවා. ආ මොකෝ? දැන් මම කියන්නම් ලෙඩ. දැන් ඔහෙ කොහෙද ගියේ බෙහෙත් ගන්නව? මං ගියේ මම ගියේ මේ ගම්පහ ඔව්. වෙද මහත්තයා හම්බ වෙන්න. ඉතින් මොකෝ කිව්වේ? ඒ වෙද මහත්තයා කිව්වා මෙහෙම. මේ මට කරන්න නෑ වැඩක් නෙවෙයි කිව්වා මේක. විශාලා මහනුවරින් භීෂණ දොට්ට කෙනෙක් එයි ඔහෙ අල්ලන්නේ කියලා තමයි ඔහෙට කියලා ලෙඩ බොලව ගන්න ගත්තේ. මේක තමයි දරුවෝ ප්‍රශ්නේ. මොකද්ද? දැන් මගේ ඉස්පිතාලේ වහලා. ඔව්. හරි. ඔහෙ නිකන් ඉන්නකොට අපේ ගෙදර පැත්තේ එනවා. ඔව්. මොකද යන? බඩ එකක් කුමන්නේ තියෙන්නේ. ඔව් බඩ එකක් කුමන්නේ. මං බෙහෙත් ගුලියක් දෙන්නම්. මකයි? බෙහෙත් ගුලියක් දෙන්නම්. ආ බෙහෙත් ගුලිය. ඔව්. හොඳ කියනවා බලන්න. ගිහිල්ලා ගිලින්න විතරයි තියෙන්නේ, බඩේ යන සම්පූර්ණ නවතිනවා. හරියටම හරි. හැබැයි නවතුනේ නැත්තම් ඔව්. මෙන්න කැත. හරියටම හරි. ඔය මං කියන්නම් බෙහෙත කරුවන්නේ නෑ නේ මෙතන. ඔව්. බෙහෙත කරුවන්නේ නෑ නේ. ඔව් බලාගන්න. කරුවන්නේ නෑ නේ. නෑ නෑ නෑ. ඔය හිමිහිට ගිහිල්ලා ගෙදර ඔව්. අඹරුම් ගල තියෙනවනේ. ඔව්. අඹරුම් ගලේ දූ ගල ගන්න. ඔව් දූ ගල ගන්න. අරගෙන මී පැණි ටිකක් ගාන්න. ඔව් දූ ගලේ මී පැණි ටිකක් ගාන්න. මී පැණි ටිකක් ගාන්න. උඩ මී පැණි ටිකක් ගාන්න. ඔව් ඔව්. ගාලා පිළිකන්නට ගිහිල්ලා ගොඩක් ගාලා ගිහින්. ආ ගොඩක් ගාලා ගිහින්. හරි. ඔව්. පැයක් විතර ඉන්න. ඔව්. එතකොට තමන්ට දැනේවි බඩේ ගියාම කොහොමද කියලා. ආ හරියටම හරි. නැවතුනා නම් ඔව්. බඩේ ගියාම යන්න ඕන නම් ඔව්. පස්ස පැත්තෙන් ගන්න අඟන් 32 බෝරයක්. අප්පලා මේ පාර ටෝක් එකට ඇති. ඒ මොකද? වලාමේ අඟල් ඉතින් වැඩක් නෑ. ආ. මං දැන් ඔහොම මොකද මගෙන් කෙරෙන්න ඕන. මේ කර්මාන්තවලින් ඔහෙම නෝය දන්නේ. කර්මාන්ත නම් ඉතින් අපි මොකක්වත් දන්නේ නෑ, පොඩ්ඩක් රබන් ගහන්න පුළුවන්. ආ අනේ සබන් ඩිංගක්. අපේ රබන් නම් දැන් ගන්න දෙයක් නෑ, ගහන්න බෑ, ගැහුව ගමන් බොස් කාලා යනවා. ආත්කලාමේ ගන්න දෙන බෑ. එහෙමනේ රබන් පොඩ්ඩක්. අර පොඩ්ඩක් රබන් තද කරලා ගත්තම. ඔව් තද කරලා ගන්න බෑ. රබන් කොට කියන්නම් මං. අන්න හරි. සුබ මොහොතෙන් අරගෙන පොරවන් කර හෙලාගෙන හිමේ මැද ගැවිසිට සඳුන් රුක නිතර දකිමිනි. හඳුන් රුක දැකලා පොරවෙන් අමුට ගහලා. හරි ලස්සනයි. තියෙන ගොවිතර කුට්ටියක් කපාගෙන වටේට ඇන 31ක් ගහගෙන අපානක් උඩේ ලාගෙන එන්නයි පෙර සිට විරුදු කීමට පටන් අරගෙන වක් කරගෙන බොංකිට වක් කරගෙන බොංකිට වක් කරගෙන බොංකිට බොංකිට වක් කරගෙන හොර හොඩා බොන්න. ඔක්කොම හොරලා ගහන්න. කවුරුත් එක්ක ඔන්න ඔන්න පුතේ රබන් දැන් මෙහෙමයි. විරුදුවක් කියන්නම්. අන්න හරි. මලේ වීදුරුවෙන් කියනවා. ඔව් විරුදුවක් කියන්න මං අනිත් එක කියන්නම්. ආ ඒක හැබැයි ටික. හරියට හරි. එහෙනම් කරමු හරි. මම දෙන්නම් කවුද හැලෙන්නේ. කල දෙන්න පල්ලි. හරි මල්ලි. තන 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 තන. එක හතයි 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 එක හතයි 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 එක හතයි හතයි එක හැටි ගන්න. හැබැයි හැබැයි මේක බොක්ක බොක්ක නම් මං. එහෙනම් ඔය කිව්වේ කාන්තාවන්ගේ මට හිතෙනවා මෙයාත් තරහ යන වෙයිද. කිව්වා මේ ඔය ගෙනියන්න කරකෝපුවට පාර. ඉතින් ඔය මේක හතයි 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 හතයි. එහෙනම් ඔය කියන්නේ කිව්වේ. අත්තලාම ඉතින් බලන්න මේ මිනිස්සු. අයියෝ විරුද්ධ දෙකක් කියනකොට නේ. මම මේ වත්ත කරලා ඔව්. මේ පාටෙන් බත් ගොඩ දෙකක් දෙනවා රේට පුදුම හඳුන් ගිහිල්ලා මේ ලෙස සාමට එන්න පුළුවන්. අන්න හරි. ආකල්ලි පුද..